ලංකාවේ සංචාරක කර්මාන්තයට මාලදිවයිනේ ඉදිවන නවතම පාවෙන දූපතෙන් නැති බලපෑම. සුබ දවසක්. අද අපි කතා කරන්න යන්නේ මාලදිවයිනේ දැනට ඉදිවෙමින් පවතින පාවෙන දූපතෙන් ලංකාවේ සංචාරක කර්මාන්තයට ඇතිවිය හැකි බලපෑම ගැනයි. එය ප්‍රධාන මාතෘකාවක් වී සාකච්ඡාවට බඳුන් විය යුතුම වන්නේ ලංකාවේ සංචාරක කර්මාන්තය සහ මාලදිවයිනේ සංචාරක කර්මාන්තය පවතින්නේ එකම තරගකාරී තලයක වන නිසයි. මාලදිවයිනේ ඉදිවෙමින් පවතින මෙම පාවෙන දූපත විවෘත කිරීමට නියමිතව ඇත්තේ වර්ෂ 2027 දී. 20000කට පමණ නවාතැන් පහසුකම් සහිත මෙහි වෙළඳ සංකීර්ණ හෝටල් පහසුකම් සහ රජයේ ආයතනත් ඇතුළුව සංචාරකයන් සඳහා බොහෝ පහසුකම් ඇතුළත් බව සඳහන් වෙනවා. මාලදිවයිනේ අගනුවර වන මාලයේ සිට බෝට්ටුවකින් විනාඩි 10කින් පමණ යා හැකි දුරකින් ඉදිවන මෙම දූපතේ ඇති විශේෂත්වය වන්නේ එය එකෝ ෆ්‍රෙන්ඩ්ලි නගරයක් ලෙස ඉදිවීමයි. මාලදිවයින කියන්නේ කුඩා දූපත් රැසකින් සෑදුණු රටක්. රටෙන් 80%ක් පමණ වන කොටස මුහුණ දී ඇති ප්‍රධානතම තර්ජනය වනුයේ මුහුදු මට්ටමෙහි ශීඝ්‍ර වර්ධනයයි. මාලදිවයිනේ බොහෝ දූපත් පවතින්නේ මුහුදු මට්ටමේ සිට අඩි 3ක් හෝ 4ක් උසකින්. මුහුදු මට්ටමේ ශීඝ්‍ර වර්ධනය දැනට ලොවටා බොහෝ රටවලට තදින් බලපා ඇති ගැටලුවක් වන අතර මාලදිවයිනේ ඉන්නේ ඒ රටවල් අතරිනුත් ඉදිරියෙන්. කොහොම වුණත් මේ අලුත් පාවෙන දූපතෙන් කෙලින්ම බලපෑමක් ඇතිවන්නේ ලංකාවේ සංචාරක කර්මාන්තයටයි. ඒ මාලදිවයිනේ සහ ලංකාවේ සංචාරක කර්මාන්තය පවතින්නේ එකම තලයක වන නිසයි. ඒ කියන්නේ මේ දෙරටේම සංචාරක ආකර්ෂණය එකම මට්ටමකයි මේ මොහොතේ පවතින්නේ. දැන් අපි බලමු ඒ ගැන කරුණු සහිතව. 2024 දී ලංකාව සහ මාලදිවයින යන රටවල් දෙකම එක රටක් මිලියන 2ක් බැගින් මිලියන 4ක සංචාරක ආකර්ෂණයක් දිනාගෙන තියෙනවා. එයින් ලංකාව ඇමරිකානු ඩොලර් බිලියන 3.17ක් උපයා ඇති අතර මාලදිවයින ඇමරිකානු ඩොලර් බිලියන 5.6ක් උපයාගෙන තියෙනවා. මෙම පාවෙන දූපත ඉදිකිරීමෙන් පසු එය ලෝකයේ ප්‍රථම පාවෙන දූපත වන නිසා ලොවටා සංචාරකයන්ගේ ආකර්ෂණය නොඅඩුව ලබා ගනු ඇති. ශ්‍රී ලංකාව යනු සංචාරක ආකර්ෂණය වැඩියෙන් දිනාගත් රටක් ලෙස බොහෝ දෙනාගේ මතය වන බැවින් අපි ලෝක සංචාරක කර්මාන්තයේ කරුණු ටිකක් විමසා බලමු. 2024 වසරේදී ප්‍රංශයට සංචාරකයන් මිලියන 89.4කුත් ස්පාඤ්ඤයට සංචාරකයන් මිලියන 83.7කුත් ඇමරිකා එක්සත් ජනපදයට සංචාරකයන් මිලියන 79.3කුත් චීනයට සංචාරකයන් මිලියන 65.7කුත් තුර්කියට සංචාරකයන් මිලියන 51.2කුත් සහ මෙක්සිකෝවට සංචාරකයන් මිලියන 45කුත් වාර්තා වී තිබෙනවා. එසේම 2024 වසරේදී තායිලන්තයේ සංචාරකයන්ගේ පැමිණීම මිලියන 39.8ක් ලෙස වාර්තා වෙලා තියෙනවා. ආසියාතික රටවල් අතරින් මලයාසියාව වැඩි සංචාරක ආකර්ෂණයක් දිනා ගැනීමට සමත් වෙලා තියෙනවා. මෙම කරුණු සියල්ල සලකා බැලීමේදී ශ්‍රී ලංකාව තමන්ගේ සංචාරක ආකර්ෂණය වැඩි දියුණු කර ගැනීම සඳහා ගත යුතු උපාය මාර්ග ගැන සැලකිලිමත් විය යුතුයි. ඇත්ත වශයෙන්ම ශ්‍රී ලංකාව අනෙකුත් ආසියාතික රටවල් එක්ක සසඳා බලන විට ශ්‍රී ලංකාව සතුව තියෙන සංචාරක ආකර්ෂණය දිනා ගන්නා ස්වභාවික සම්පත් ප්‍රමාණය අතිවිශාලයි. හැබැයි ඒ සම්පත් උපායශීලීව ප්‍රයෝජනයටගෙන සංචාරක ව්‍යාපාරය නගා සිටුවීමට රාජ්‍ය විසින් පියවර ගත යුතුම මොහොතක් තමයි මේ. අනෙක් අතින් ඉන්දියාවේ නවතම වරාය නිසා කොළඹ වරායට ඇතිවන අහිතකර බලපෑමත් මාලදිවයිනේ පාවෙන දූපත නිසා ලංකාවේ සංචාරක ව්‍යාපාරයට ඇතිවන අහිතකර බලපෑමත් යන කරුණු දෙකම
ශ්‍රී ලංකාවේ ආර්ථිකයට දැඩි බලපෑමක් එල්ල කරනු ඇති. ශ්‍රී ලංකා රාජ්‍ය විසින් ඉතාමත් ඉක්මනින් ඒ සඳහා පිළියම් යෙදිය යුතුව තිබෙනවා. අප සමග රැඳී සිටියාට ස්තුතියි. ලංකා පවර් නිවුස් සමගින් ඔබ හමු මම චාන්දිනී කුලතුංග. නැවතත් අලුත් වීඩියෝ එකකින් මුණ ගැහෙමු.